ආයිබෝවන් ඔබ මේ එක්වී සිටින්නේ Voice of Heart YouTube නාලිකාව විසින් ගෙනෙන ඉංග්‍රීසි අධ්‍යයන පාඨමාලාව වන Short Notes සමග. අද ඔබ එකතු වෙන්නේ ඒ 7 වන පාඩමත් සමග. අද අපි කතා කරන්නේ පොදු වාක්‍යයක තියෙන ප්‍රධාන කොටස් 3 ගොඩනැගෙන ආකාරය සහ නාම විශේෂණ පදයක් Be Verbs සමග එක් කර ගනිමින් වාක්‍යයක ආඛ්‍යාත ස්ථානයේ යෙදෙන සරල වාක්‍ය රටාව ගැන. ඉංග්‍රීසි භාෂාවේ අපට ඉතාම ලෙහෙසියෙන් ගොඩනගන්න පුළුවන් වාක්‍ය රටාවක් තමයි මේ. පසුගිය පාඩම් ඔක්කොගෙන්ම අපි උත්සාහ කරේ අපි අදරන්න යන අලුත් භාෂාවට අදාළව හොඳ පසුබිමක් ගොඩනගා ගන්න. ඒක ඔයාලට සමහර විට නෙමෙයි ගොඩක් වෙලාවට නීරස වෙන්න ඇති. නමුත් ඒක නොසලකා අත්‍යවශ්‍යම පසුබිම් දැනුම ලබා දෙන්න අපි උත්සාහ කරා. මොකද පසුබිමක් නැතිව අපි ලබා ගන්න දැනුම හරියට වෛද්‍යවරයෙක් කියලා දෙන බෙහෙත් බොනවා වගේ දෙයක් නිසා. අපි දන්නවා මේ බෙහෙත මගින් අසනීපේ සුව වෙනවා කියලා. සමහර විට බෙහෙතේ නමක් දන්නවා. ගන්න ඕනේ විදිහක් දන්නවා. නොදන්න දේ තමයි මේ බෙහෙතේ අඩංගු මොනවද? ඒක හැදෙන්නේ කොහොමද? ඒක ශරීරය තුළ මොන විදිහට ක්‍රියා කරලාද අසනීපේ සුව වෙන්නේ කියන එක. ඉතින් ඉංග්‍රීසිත් අපට පුළුවන් මේ තියරි එකට අනුව තෝරන නම් ඉගෙන ගන්න. මේ තැනට මේ විදිහට පාවිච්චි කරනවා කියලා මතක තියාගෙන. හැබැයි ඉතින් එතකොට භාෂාව තුළ ගොඩක් ඉදිරියට යන්න අපහසුයි. එදිනෙදා අවශ්‍යතාව සාමාන්‍යයෙන් සම්පූර්ණ කරගන්න පුළුවන්. බෙහෙතේ උදාහරණයම ගත්තොත් ඒ ගැන හොඳ දැනුමක් තියෙන කෙනාට පුළුවන් සමහර විශේෂිත අවස්ථාවල සාර්ථකව ඒක ප්‍රයෝජනයට ගන්න. උදාහරණයක් විදිහට ඖෂධ ගැන හොඳ දැනුමක් තියෙන මගේ මිතුරෙක් එයාට ગેස්ට්‍රයිටිස් හොඳටම උග්‍ර වෙච්ච වෙලාවක රෝහල්ගත නොවි ගෙදරදි මේක සුව කරගත්තේ සාමාන්‍ය මාත්‍රාව සහ අවස්ථාව වෙනස් කරගෙන. එයාට ඒක කරගන්න පුළුවන් උනේ ඖෂධයෙන් කෙරෙන කාර්යය ගැන හොඳ අවබෝධයක් තිබුණ නිසා. ඉතින් ඒ වගේම භාෂාව ගැනත් හොඳ පසුබිම් දැනුමක් තියෙන කෙනාට විවිධ අවස්ථාවලදී හිර වෙන්නේ නැතිව ඒ අවස්ථාවට සාර්ථකව මුහුණ දෙන්න පුළුවන්. වඩාත් ලස්සනට නිර්මාණශීලීව භාෂාව භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම භාෂාවේ ගොඩක් ඉස්සරහට යන්නත් පුළුවන්. කොයි භාෂාවක වුණත් ඉතින් ව්‍යාකරණ හදාරනවා කියන්නේ එපා වෙන වැඩක්. ඒක අපි අනිවාර්යයෙන්ම පිළිගන්නවා. ඒ නිසා තමයි හරිනම් තවත් මූලිකව කියා දෙන්න ඕන ව්‍යාකරණ කොටස් රැසක්ම තියෙද්දි ඒවා කොටස් වශයෙන් විවිධ අවස්ථාවලට පසුව කියා දෙන්න යොමු කරලා දැන් භාෂාවේ ප්‍රායෝගික භාවිතයට ඒ කියන්නේ අදහස් ප්‍රකාශනයට අපි යොමු වෙන්නේ. භාෂාවක් තුළ අපි අපේ අදහස් ප්‍රකාශ කරන්නේ වාක්‍ය විදියට. වාක්‍යයක් කියන එක අර්ථ දැක්වෙන්නේ සම්පූර්ණ වූ අදහසක් ප්‍රකාශ වන පරිදි පෙළ ගැසුණු පද සමූහය විදියට. සාමාන්‍යයෙන් වාක්‍යයක් ගත්තම විවිධ පද කොටස් 7ක් පමණ දකින්න ලැබෙනවා. හැබැයි ඉතින් අපි මීට කලින් ඉගෙන ගත්තා සමහර වෙලාවල් වල ක්‍රියාපදයක් පමණක් වුණත් වාක්‍යයක් ලෙසින් භාවිතා වෙන බව. හැබැයි ඉතින් අපි අදහස් ප්‍රකාශනයට යොදාගන්නේ එහෙම සරල වාක්‍ය පමණක් නෙමෙයිනේ. කෙටි වාක්‍යවල ඉඳන් ඊටාම දීර්ඝ වාක්‍ය දක්වා අදහස් ප්‍රකාශනයේදී යොදා ගන්නවා. ඊටාම දීර්ඝ සමහර වාක්‍යයක් පොතක පිටුවක් පුරා දිව යන අවස්ථා පවා තියෙනවා. බහුලව භාවිතයට ගන්න වාක්‍ය ගත්තම ඒවයි දකින්න ලැබෙන මූලික අංග කීපයක් අපිට හඳුනා ගන්න පුළුවන්. මූලිකම අංග දෙක තමයි ක්‍රියාව කරන්නා සහ ක්‍රියාව. වාක්‍යයක් ටිකෙන් ටික සංකීර්ණ වෙනකොට ඒකේ තියෙන පද කොටස් ගණන වැඩි වෙන්න ගන්නවා. දැන් අපි බලමු මේ ක්‍රියාවක් සහ ක්‍රියාව කරන්නෙක්ගේ සමන්විත වාක්‍ය ගැන. I see මම දකිනවා එමන් නැත්නම් මට පේනවා. Dogs bark බල්ලෝ පුරනවා. මේ වාක්‍ය දෙක ගත්තම ඒවයි තියෙනවා දකිනවා සහ පුරනවා වශයෙන් ක්‍රියාවන් දෙකක්. ඒ වගේම ඒ ක්‍රියාවන් කරන කෙනෙකුත් ඉන්නවා මම සහ බල්ලෝ වශයෙන්. එහෙමනම් අපිට කියන්න පුළුවන් සරල වාක්‍යයක ක්‍රියාව කරන්නෙක් හෙවත් කර්තෘ කෙනෙක් සහ ක්‍රියාවක් තියෙන්න ඕන කියලා. ඊළඟට අපි බලමු වාක්‍යයක උක්තය කියන්නේ කොමකටද කියලා. උක්තය කියන එක අර්ථ දැක්වෙන්නේ වාක්‍යයක අවසාන ක්‍රියාව මගින් කියවෙන නාමපදයේ විදියට. අපි සලකා බලපු උදාහරණ වලට අනුව නම් ඒ වාක්‍ය තුළ ක්‍රියාවන් එකකට වඩා නැති නිසා අවසාන ක්‍රියාව වෙන්නේ තියෙන එකම ක්‍රියාව. එතකොට ඒ වාක්‍යවල උක්තය වෙන්නේ මම සහ බල්ලෝ. ඉතින් මේ අනුව අපිට සමීකරණයක් ගොඩනගන්න පුළුවන් සරල වාක්‍යයක් සඳහා මේ විදිහට. ඒ තමයි උක්තය සහ ක්‍රියාපදය. Subject and verb. Subject plus verb. ඉතින් මීට වඩා ටිකක් සංකීර්ණ වාක්‍යයකට යද්දී අපිට හමු වෙනවා ක්‍රියාවක් ඒ ක්‍රියාව කරන්නෙක් වගේම ඒ ක්‍රියාවට භාජනය වෙන කෙනෙකුත්. I went home. මම ගෙදර ගියා. She loves me. ඇය මට
ආදරේ. මම ගෙදර ගියා කිව්වම ගියා නම් ක්‍රියාව මම කරන අතරේ ඒ යාමට භාජනය වෙන්නේ ගෙදර. ඒ වගේම ඇයි ආදරය කරනකොට ඒ ක්‍රියාවට භාජනය වෙන්නේ මම. ඉතින් වාක්‍යයක ක්‍රියාවට භාජනය වෙන කෙනා හෝ වස්තුව අපි හඳුන්වනවා කර්මය, එහෙම නැත්නම් ඉංග්‍රීසියෙන් ඔබ්ජෙක්ට් කියලා. මේ උදාහරණ දෙක ගත්තම අපිට තව දෙයක් පැහැදිලි වෙනවා. ඒ තමයි සිංහල භාෂාවේ මේ වගේ කර්තෘ, ක්‍රියාව සහ කර්මය කියන පද තුනෙන් හැදෙන වාක්‍යයක ඒවා ගොනු වෙන පිළිවෙලයි ඉංග්‍රීසි භාෂාවේ ඒ වගේ වාක්‍යයක පිළිවෙලයි වෙනස් බව. සිංහල භාෂාවේ මේ පද පිළිවෙල වෙන්නේ උක්තය, ඊළඟට කර්මය, ඊළඟට ක්‍රියාව. ඒ කියන්නේ subject, ඊළඟට object, ඊළඟට verb. ඒත් ඉංග්‍රීසි භාෂාවේ මේ පද පිළිවෙල වෙන්නේ උක්තය, ඊළඟට ක්‍රියාව, ඊළඟට කර්මය. ඒ කියන්නේ subject, ඊළඟට verb, ඊළඟට object. මේ අනුව අපිට සිංහල සහ ඉංග්‍රීසි චින්තනයේ වෙනසකුත් හඳුනා ගන්න පුළුවන් වෙනවා. ඒ තමයි සිංහල අපි මුල් තැන දෙන්නේ ක්‍රියාවට ලක් වෙන දෙයට හෝ කෙනාට. ඒත් ඉංග්‍රීසි ඒක ක්‍රියාවට. ඇත්තටම ක්‍රියාවක් ගත්තම ඒකේ මුල්ම තැන ලැබෙන්න ඕන ඒ ක්‍රියාවට භාජනය වෙන කෙනාට වඩා ක්‍රියාවට කියලායි මට නම් හිතෙන්නේ. මොකද ක්‍රියාවට අනුව තමයි ඒකට භාජනය වෙන කෙනාට හොඳක් වෙනවද නරකක් වෙනවද කියන එක තීරණය වෙන්නේ. ඉතින් ඒ නිසා ඒ අර්ථයෙන් ගත් විට නම් ඉංග්‍රීසි පද රටාව වඩා තාර්කිකයි කියලා හිතන්න පුළුවන්. හැබැයි ඉතින් ඕක අනික් පැත්තට තර්ක ගන්නත් පුළුවන්. ක්‍රියාව හොඳ එකක් වුණත් නරක එකක් වුණත් ඒකේ ප්‍රතිඵල විඳින්නේ කර්මයනේ. ඒක නිසා කර්මයට මුල් තැන දෙන එක තමයි හරි කියලා. ඉතින් ඔයාලත් ඒ ගැන ටිකක් හිතලා බලන්න. වෙලාවක් තියෙනවා නම් කමෙන්ට් එකකුත් දාලා ඔයාගේ අදහස අපටත් කියන්න. කොහොම හරි ඉතින් ඉංග්‍රීසි සහ සිංහල වාක්‍ය රටාවේ මේ පැහැදිලි වෙනස අපි හොඳින්ම මතක තියාගන්න ඕන නිවැරදිව වාක්‍ය ගොඩනංවන්න නම්. සරල වාක්‍යයක් කියලා අපි කියන්නේ එක් උක්තයක් සහ එක් ක්‍රියාවක් සහිත වාක්‍යයකට. හැබැයි ඉතින් මේ වගේ සරල වාක්‍යවල ආඛ්‍යාත ස්ථානයේ, ඒ කියන්නේ අවසන් ක්‍රියාව දැක්වෙන ස්ථානයේ අපිට යොදන්න පුළුවන් ක්‍රියාපදයක් පමණක්ම නෙමෙයි. නාම පදයක්, සර්වනාම පදයක් හෝ එහෙමත් නැත්නම් නාම විශේෂණ පදයක් වුණත් යොදන්න පුළුවන්. අවසන් ක්‍රියාවේ එන තැනට එහෙම නාම පදයක්, සර්වනාම පදයක් හෝ නාම විශේෂණ පදයක් යොදන්නේ කොහොමද කියන ප්‍රශ්නේ ඔයාලට එන්න පුළුවන්. ඇත්තටම එහෙම ඒ වගේ පදයක් යෙදෙන්නේ තනිව නෙමෙයි. උපකාර ක්‍රියාපදයකොත් එක්ක. එහෙනම් අපි දැන් බලමු නාම විශේෂණ පදයක් ක්‍රියාපදයක් ලෙසින් යොදාගෙන සරල වාක්‍ය ගොඩනගෙන අවස්ථාව. නාම විශේෂණ පදයකින් සාමාන්‍යයෙන් කෙරෙන්නේ නාමයක් විස්තර කරන එක. ඒත් මේ අවස්ථාවේදී වෙන්නේ ආඛ්‍යාත ස්ථානයේ යෙදিলা ඒක ක්‍රියාවක් බවට පත් වෙන එක. ඔහු මහතයි. ඇය කෙට්ටුයි. නිමල් දක්ෂයි. අපි මේ බලපු උදාහරණ තුනේ තියෙන මහත, කෙට්ටු, දක්ෂ කියන වචන සියල්ලම අයිති වෙන්නේ නාම විශේෂණ ගණයට. ඒත් අපිට පේනවා මේ වාක්‍ය තුනේ ඒවා යෙදিলা තියෙන්නේ ක්‍රියාපදයක ස්වරූපයෙන් කියන එක. ඉතින් මේ සිංහල වාක්‍යවල ඒ සඳහා යොදාගෙන තියෙන්නේ නාම විශේෂණයේ අගට ඊ, ය, වේ කියන ප්‍රත්‍යයන්ගෙන් එකක් එකතු කරගන්න එක. ඉතින් සිංහල භාෂාවේ තියෙන මේ වාක්‍ය රටාවටම සමරූපී වන වාක්‍ය රටාවක් ඉංග්‍රීසියෙත් තියෙනවා. එතනදි සිදු වෙන්නේ නාම විශේෂණයේ අගට නෙමේ මුලට be ක්‍රියාවට අයිති ක්‍රියාපදයක් යොදා ගන්න එක. He is fat. ඔහු මහතයි. She is lean. ඇය කෙට්ටුයි. නිමල් is clever. නිමල් දක්ෂයි. අපි දන්නවා මීට පෙරත් කතා කළ විදිහට ඉංග්‍රීසිය මුල් තැන දෙන්නේ හැම වෙලාවෙම ක්‍රියාවට. ඒ නිසා තමයි නාම විශේෂණයෙන් මුලින් be ක්‍රියාව යෙදෙන්නේ. මේක සරල වාක්‍ය රටාවක් වුණත් එදිනෙදා අපේ ව්‍යවහාරේ නිතරම භාවිත වෙන එකක්. ඒ නිසා මේ වාක්‍ය රටාව හොඳින් දැනගෙන ඉන්න එක ගොඩක් වැදගත්. අපි කලින් පාඩමේ ඉගෙන ගත්තා be ක්‍රියාවන් මොනවද කියන එක. දැන් අපි බලමු ඒවා අතීත, වර්තමාන, අනාගත කාලවලට සහ ඒකවචන බහුවචන ස්වරූපවලට අනුව යෙදෙන්නේ කොහොමද කියලා. මේ සටහන අනුව අපට පැහැදිලි වෙනවා වර්තමාන කාලයේ යෙදෙන්නේ am, is, are කියන be verbs තුන. එයින් am සහ is අපි ඒකවචන උක්තයන් එක්කත් are බහුවචන උක්තයන් එක්කත් භාවිතා කරනවා. එයින් අපි am යොදන්නේ මම, ඒ කියන්නේ I කියන නාම පදයේ සමග පමණයි. අනික හැම ඒකවචන උක්තයක් සමගම යෙදෙන්නේ is. එතකොට was කියන be verb එක ඒකවචන උක්තයන් එක්කත් were කියන පදේ බහුවචන උක්තයන් එක්කත් භාවිතා කරනවා.
අනාගත කාලයට නම් ඒක වචන බහුවචන ස්වරූප දෙකටම තියෙන්නේ will be කියන එකම ස්වරූපයේ be verb එක. ඉංග්‍රීසි භාෂාවේ වැඩියෙන්ම භාවිතා වෙන ක්‍රියාපද කාණ්ඩය වෙන්නේ මේ be verbs. එතනදී මේවා තනිවම ක්‍රියාපදයක් ලෙසින් වගේම අපි මේ කතා කරන්න යන ආකාරයේ නාමපදයක්, නාම විශේෂණ පදයක් හෝ සර්වනාම පදයක් ක්‍රියාපදයක් බවට හරවන වාක්‍යවලදීත් භාවිතා වෙනවා. අපි මුලින්ම බලමු මේ be verbs තනිවම දෙන අවස්ථා ගැන. My name is Sagarika. I am from Sri Lanka. බලන්න ඒවයේදී මගේ නම සාගරිකා වේ. එහෙමත් නැත්නම් මගේ නම වෙන්නේ සාගරිකා කියන වෙනවා කියන ක්‍රියාපදයේ සඳහා යොදාගෙන තියෙන්නේ is කියන be verb එක. එතකොට මම පැමිණ සිටින්නේ ශ්‍රී ලංකාවෙන් කියන අදහසේ සිටිනවා කියන ක්‍රියාව විස්තර කරන්න යොදාගෙන තියෙන්නේ am කියන be verb එක. මේ ආකාරයේ වාක්‍ය ගොඩනගෙන හැටි ගැන අපි වෙනම පාඩමක කතා කරමු. දැන් අපි බලමු නාම විශේෂණ පදයක් ආඛ්‍යාතයක් විදිහට යොදා ගන්න වාක්‍ය ගොඩනැගෙන විදිය. He is fat. ඔහු මහතයි. මේ වාක්‍ය පදපිළිවෙල වෙන්නේ subject එක, ඊළඟට be verb එක, ඊළඟට adjective. ඒ කියන්නේ උක්තය, ඊළඟට be ක්‍රියාව, ඊළඟට නාම විශේෂණය. ඔන්න ඕක තමයි සූත්‍රය වෙන්නේ. නැත්නම් සමීකරණය. විවිධ සර්වනාම සහ නාම පදයන් එක්ක be ක්‍රියාවන් යෙදෙන්නේ මෙන්න මේ විදිහට. ඒ කියන්නේ I කියන උක්තේ සමග am කියන be verb එක. ඊළඟට she, he, it සහ වෙනත් නාම පදයන් එක්ක is කියන ඒක වචන be verb එක. ඊළඟට we, they සහ වෙනත් බහුවචන නාම පදයන් සමග are කියන බහුවචන ස්වරූපයේ be verb එක. දැන් අපි තව වාක්‍ය කිහිපයක් ගොඩනගමු මේ වාක්‍ය රටාව පැහැදිලි වෙන්න. මේ වාක්‍ය ඔක්කොම අයිති වෙන්නේ ඇත යන අර්ථයට. ඒ කියන්නේ affirmative form එකේ වාක්‍ය වලට. I am good. මම හොඳයි. She is beautiful. ඇය ලස්සනයි. Lions are strong. සිංහයෝ ශක්තිමත්. It is cheap. ඒක ලාභයි. They are clever. ඔවුන් දක්ෂයි. සිංහල භාෂාවේ කතන ස්වරූපය සහ ලිඛිත ස්වරූපයේ විදිහට ආකාර දෙකක් තියෙනවා. ඉංග්‍රීසි භාෂාවේ එහෙම නැහැ. ගොඩක් වචන කෙටි කරලා කතා කරන එක තමයි කතා කරනකොට සිද්ධ වෙන්නේ. ඒක නිසා එකාතකින් සිංහල ඉගෙන ගන්නවට වඩා ලේසි වෙන්න ඕනේ ඉංග්‍රීසි ඉගෙන ගන්න එක. ප්‍රායෝගිකව අපි කතා කරනකොට හැකි හැමතැනදීම වගේ වචන කෙටි කරනවා. මේ සරල වාක්‍යවලදී ඒවා කෙටි වෙන්නේ මෙහෙම. I'm good. She is beautiful. It is cheap. They are clever. එතනදී අපිට කෙටි කරගන්න බැරි වුණේ සිංහයන් ගැන කියවෙන lions සහ strong කියන වාක්‍ය විතරයි. ඒකට හේතුව එතන යෙදিলা තියෙන්නේ common noun එකක් වුණාන එක. ඒවා කෙටි කරගන්න ක්‍රමයක් නැහැ. ඒත් උච්චාරණයේදී කෙටි කිරීමක් සිදු වෙනවා. lions සහ strong විදියට. කොහොම වුණත් pronouns අපිට පුළුවන් අර විදිහට කෙටි කරගන්න. මෙතනදී වෙන්නේ am, is, are කියන පදවල මුල් ලකුරු ඉවත් වෙලා ඒවා උක්ත පදයට apostrophe එකකින් සම්බන්ධ කරන එක. ඉතින් ඉංග්‍රීසි සර්වනාම පද, ඒ කියන්නේ pronouns be verb එකත් එක්ක එකතු වෙලා කෙටි වෙන්නේ මෙන්න මේ විදිහට. I am, I'm. We are, we're. You are, your. He is, his. She is, she's. It is, its. He's, she සහ it සර්වනාම පද තුනේම බහුවචන ස්වරූපය වෙන්නේ they are. ඒක අපි උච්චාරණය කරන්නේ there. අපි උදාහරණ කීපයක් බලමු. I am hungry. මට බඩගිනි. You are so beautiful. ඔයා හරිම ලස්සනයි. You are so beautiful honey. ඔයා හරිම ලස්සනයි පැටියෝ. මෙතනදී honey කියන වචනේ අර්ථය වෙන්නේ මිහිරි රසවත් කියන එක. එතකොට අපිට මේ වාක්‍යයේ අර්ථය ඔයා හරිම ලස්සනයි පැටියෝ වගේ අර්ථයකට අනුවාද කරන්න පුළුවන්. හැබැයි ඉතින් අපි සිංහලෙන් පැටියෝ කියද්දී කියවෙන අර්ථයම මේ ඉංග්‍රීසි honey කියන වචනයෙන් ගම්‍ය වෙනවා කියලා කියන්න බෑ. මොකද අපි ආදරයට පොඩි දරුවෙක්ට එහෙම කියද්දි දක්වන තොරතල් හැඟීමෙන්ම තමයි ආදරවන්තයෙක්ට එහෙම කියන්නේ. ඒත් මේ honey කියන වචනේ තියෙන්නේ මිහිරි රසවත් පුද්ගලයෙක් ගැන අපේ හිතේ තියෙන ප්‍රසාදජනක හැඟීම.
ගොඩක් දුරට මේ වචනේ පුද්ගලයෙක්ට ආරෝපණය කරද්දී සොඳුරිය වගේ අර්ථයක් ගේනවා කියලා හිතන්න පුළුවන්. අපි පැටියෝ කියද්දි ගන්නවන අර්ථය සඳහා ඉංග්‍රීසියේ ගොඩක් වෙලාවට සමානත්වයක් දක්වන්නේ baby කියන වචනය. I love you baby. මම ඔයාට ආදරේ පැටියෝ. අදහස් ප්‍රකාශනයේදී අපිට ඇත යන අර්ථයෙන් වගේම නැත යන අර්ථයෙන්ුත් අපේ අදහස් දක්වන්න සිදු වෙනවා. මේ සරල වාක්‍ය රටාවේදී ඒ වගේ වාක්‍යයක් ගොඩ නැගෙන්නේ මෙන්න මේ පිළිවෙලට. subject එක, ඊළඟට be verb එක, ඊළඟට not කියන ක්‍රියා විශේෂණ පදය, ඊළඟට adjective, ඒ කියන්නේ නාම විශේෂණ පදය. ඒ කියන්නේ නැත යන අර්ථය ගන්න අපිට තියෙන්නේ be verb එකට පස්සේ not කියන ක්‍රියා විශේෂණ පදය යොදා ගන්න. I am not good. මම හොඳ නැහැ. She is not beautiful. ඇය ලස්සන නැහැ. Lions are not strong. සිංහයෝ ශක්තිමත් නැහැ. It is not cheap. ඒක ලාභ නැහැ. They are not clever. ඔවුන් දක්ෂ නැහැ. ඇත යන අර්ථයේ වාක්‍ය වගේම මේ වගේ නැත යන අර්ථයේ වාක්‍යවලත් කෙටි කිරීම, ඒ කියන්නේ contractions අපිට කරගන්න පුළුවන්. ඉස්සෙල්ල ඇත යන අර්ථයේ වාක්‍යවල කෙටි කිරීම අපි කරේ උක්ත පදයේ සමග be verb එක එකට සම්බන්ධ කරලා. මේ නැත යන අර්ථයේ වාක්‍යවලදී ඒක ක්‍රම දෙකකට කරන්න පුළුවන්. එකක් තමයි ඇත යන අර්ථයේ වාක්‍යවලදී වගේම උක්තේ සමග be verb එක සම්බන්ධ කරලා not කියන පදේ නිදහස්ව තියෙන එක. මෙන්න මේ විදිහට. I'm not good. She's not beautiful. It's not cheap. They are not clever. අනෙක් විදිහ තමයි be verb එකත් එක්ක not කියන පදය සම්බන්ධ කරලා උක්තය නිදහස්ව තියෙන එක. මෙන්න මේ විදිහට. I aren't good. මම හොඳ නැහැ. She isn't beautiful. ඇය ලස්සන නැහැ. It isn't cheap. ඒක ලාභ නැහැ. They aren't clever. ඔවුන් දක්ෂ නැහැ. දැන් මෙතනදි සිද්ධ වුණේ is, am, are කියන පද not කියන පදයට එක්ක සම්බන්ධ වෙනවා not කියන පදේ o අකුර ඉවත් වෙමින්. කෙටි වෙන පද දෙක සම්බන්ධ කරනවා apostrophe එකකින්. ඉතින් අපි ඊළඟ පාඩමේදී බලමු මේ ස්වරූපයේ වාක්‍යවල ප්‍රශ්නාර්ථ සහ නැත යන අර්ථයේ ප්‍රශ්නාර්ථ ස්වරූප ගොඩනගන්නේ කොහොමද කියලා. මේ වාක්‍ය රටාව හොඳින් අපේ හිතේ ධාරණය වෙන්න නම් මේ ආකාරයේ වාක්‍ය නැවත නැවත අපි ගොඩනගන්න ඕනේ. ඒකට අභ්‍යාසයක් ඔයාලට ඉදිරිපත් කරලා තියෙනවා. එතනදී සිංහල වාක්‍ය ඉංග්‍රීසියට හරවන්නත් ඒ වගේම ඉංග්‍රීසි වාක්‍ය සිංහලට හරවන්නත් තියෙනවා. ඒ අභ්‍යාසය වගේම පිළිතුරු පත්‍රයත් ඔයාලට PDF ආකාරයෙන් ලබා ගන්න පුළුවන්. මුලින් ලැබෙන්නේ ප්‍රශ්න පත්‍රය. ඊට දින කිහිපයකට පස්සේ තමයි පිළිතුරු පත්‍රය ලැබෙන්න සලස්වන්නේ. ඒ කාලය ඇතුළත ඔයාලට පුළුවන් මේ අභ්‍යාසය සම්පූර්ණ කරලා තියන්න. මොකද අපි කවුරු වුණත් කම්මැලි තුනම කරන්නේ ලේසියට පිළිතුරු පත්‍රය පෙරලා බලන එක. ඒකෙන් පාඩුව වෙන්නේ අපිටමයි. ඒ වගේම අලුතින් අපිත් එක්ක සම්බන්ධ වෙන අයට අපේ පසුගිය පාඩම් වල නිබන්ධන සියල්ලත් ලැබෙන්න සලස්වනවා. අපේ channel Facebook පිටුවට පිවිසිලා ඔයාගේ නම සහ ඊමේල් ලිපිනේ ඉන්බොක්ස් කරන්න. දැනට ඊමේල් මගින් පමණයි නිබන්ධන ලබා දෙන්න හැකියාව තියෙන්නේ. ඉදිරියේදී අපේ බලාපොරොත්තුවක් තියෙනවා WhatsApp මගිනුත් නිබන්ධන ලබා දෙන්න. අපේ Facebook පිටුවේ link එක පහළ description එකේ දක්වලා තියෙනවා. අපේ Facebook පිටුවට like එකක් දාලා තිබුණොත් අපේ නවතම වීඩියෝස් පිළිබඳව post ගැන ඔයාලට ඒ හරහා දැනුවත් වෙන්නත් හැකියාව ලැබෙනවා. ඉතින් අලුතින් සම්බන්ධ වෙන අය මේ පාඩම් මාලාවේ මුල්ම පාඩමේ ඉඳන් පිළිවෙලට අධ්‍යයනය කළොත් ඔයාලට ඊටම පහසුවෙන් සහ විධිමත්ව මේ භාෂාව සාර්ථකව ඉගෙන ගන්න අවස්ථාව ලැබේවි. ඒ වගේම අපේ මේ අධ්‍යයන පාඨමාලාව ගැන ඔයාලගේ අදහස් සහ යෝජනා තියෙනවා නම් ඒවා අනිවාර්යයෙන්ම අපිට කියන්න. ඒක අපිට ගොඩක් උදව් වේවි මේ වැඩසටහන වඩාත් සාර්ථක කරගන්න. ඔයාලට තවදුරටත් පැහැදිලි වෙන්න ඕන තැන් තියෙනවාද? අපි අධ්‍යයන කටයුතු කරගෙන යන වේගය වැඩිද? ඔන්න ඔය වගේ ඔයාලගේ පැත්තෙන් මුහුණ දෙන අත්දැකීම්. ඉතින් එහෙනම් අපි අදට සමුගන්නවා. ඊළඟ පාඩමින් හමු වෙමු. ඔබට සුබ දවසක්. Have a nice day.